මේ ප්ලේස් කියන එකේ ප්ලේස් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අර පොතේ දෙන්නේ ස්ථානය කියන එකනේ. දැන් මේ ප්ලේස් කියන එකේ මේ අමු සීන් එකක් තියෙනවා දිහා කියලා. දිහා. දිහාවේ නැත්තම් දිහා කියන එක. ඔන්න බලන්න. ප්ලේස් සමාන වෙනකොට දිහා කියන එක. right. Shall I come to your place tonight කියලා තියෙනවා. Shall I come to your place tonight? සිංහල තේරුම තමයි මම අද රෑ ඔයාලගේ දිහා එන්නද කියලා. ඒකනේ අහන්නේ. මම අද රෑ ඔයාලගේ දිහා එන්නද? මම ඔයාලගේ දිහා අද රෑ එන්නද? ඔය වගේ ලයින් එකක් යන්නේ සිංහල අමුවටම. එතකොට ප්ලේස් කියලා කියන්නේ දිහා වන්න බලන්න. right. shall මුලට ආවම ද කියලා එනවා. නද කියන එක මෙතන. එතකොට come කියන්නේ shall come කියලා කියන්නේ මෙතන එන්නද කියන එක. එතකොට මේ දෙකට. සැල් මුලට ආපුවාම සැල්ලයි නද සැල් වී මුද කියලා දෙන්නේ. එතකොට නද කම් කියන්නේ නවනේ. එතකොට එන්නද කියන දෙක ඒකෙන් එනවා. right. එතකොට මම කියද්දි දන්නවනේ. I අද රෑ කියලා කියද්දි මේ tonight ඔයාලගේ your නේ. ඔයාලගේ දිහා කියන එක your මෙන්න දිහා. ඒක විතරු වෙන්නේ play. ඔව්. එතකොට දිහා කියලා කියන්නේ place. place කියලා කියන්නේ අමුවටම අපි සිංහලෙන් අමුවටම කියන්නේ දිහා. ඕන්න. shall I come to your place tonight? මම ඔයාලගේ දිහා අද රෑ එන්නද? දිහා. right. එච්චරයි.